යහළුවනේ මේ වෙනකොට ඔයාලා ගීත ස්වර අභ්‍යාස කීපයක් මගින් දකුණු අතේ ඇඟිලි හසුරවන්න පුරුදු වුණා නේද? මම අද ඔයාලට වම් අතේ ඇඟිලි වලින් කෝඩ්ස් භාවිතා කරන ආකාරය කියලා දෙනවා. මුලින්ම අපි වම් අතේ ඇඟිලි හඳුනා ගනිමු. 1 2 3 4 5. සා ස්වරය පස්වන ඇඟිල්ලට, රී ස්වරය හතරවන ඇඟිල්ලට, ගා ස්වරය තුන්වන ඇඟිල්ලට, මා ස්වරය දෙවන ඇඟිල්ලට සහ පා ස්වරය පළමු ඇඟිල්ලට භාවිතා කරන්න ඕනි. අපි දැන් ස්වර වාදනය කර බලමු. සා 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 රී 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 ගා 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 මා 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 පා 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 පා. ඊළඟට අපි C මේජර්, F මේජර්, G මේජර් යන කෝඩ් වලට තියෙන ස්වර මොනවද? ඒවා වාදනය කරන්නේ කොහොමද කියලා බලමු. යාළුවනේ දැන් අපි බලමු C මේජර් කෝඩ් එකට අයත් ස්වර මොනවාද කියලා. සා ගා පා යන ස්වර තමයි C මේජර් කෝඩ් එකට අයත් වන්නේ. පස්වන ඇඟිල්ලට සා, තුන්වන ඇඟිල්ලට ගා සහ පළමු ඇඟිල්ලට පා මේදී භාවිතා කරන්න ඕනි. ඊළඟට මේ ස්වර තුනම එක සැරේ වාදනය කරමු. සා ගා පා C මේජර්, සා ගා පා C මේජර්, සා ගා පා C මේජර්, සා ගා පා C මේජර්. මේ පුහුණුවන්න කෝඩ් එකට අදාළ ස්වර තුන පාඩම් කරගන්න. දැන් අපි බලමු G මේජර් කෝඩ් එකට යත් ස්වර මොනවාද කියලා. ආ ස්වරයේ ඉස්සර වෙලා තිබෙන සුදු පාට කී එක තමයි නී ස්වරය. නී ස්වරයට සුලගිල්ල තබන්න. G මේජර් කෝඩ් එකට පා, නී, රී යන ස්වර තුන තමයි තියෙන්නේ. පා ස්වරයට වම් අතේ පළමු ඇඟිල්ල, රී ස්වරයට වම් අතේ මැද කිල්ලක් තබන්න. පා, නී, රී, G මේජර්, පා, නී, රී, G මේජර්, පා, නී, රී, G මේජර්, පා, නී, රී, G මේජර්. යාළුවනේ G මේජර් කෝඩ් එකට යත් ස්වර පාඩම් කරගන්න. C හා G මේජර් කෝඩ් දෙකටම අයත් වන්නේ එකම ඇඟිලි ටිකයි. අපි දැන් බලමු F මේජර් කෝඩ් එකට අයත් ස්වර මොනවාද කියලා. අදාසා යන ස්වර තුන F මේජර් කෝඩ් එකට අයත් ස්වර තුනයි. මා ස්වරයට දෙවන ඇඟිල්ල, දා ස්වරයට පළමු ඇඟිල්ල සහ සා ස්වරයට පස්වන ඇඟිල්ල තබන්න. පා ස්වරය වාදනය කරන සුදු පාට කීයකට පසුව තිබෙන කීයක පළමු ඇඟිල්ල තබන්න. ඒ කීයක දා ස්වරයයි. මා දාසා F මේජර්, මා දාසා F මේජර්, මා දාසා F මේජර්, මා දාසා F මේජර්. අනුනේ මේ කෝඩ්ස් තුනේ නම් මතක තියාගන්න. කෝඩ්ස් තුනේ ස්වරත් මතක තියාගන්න. මේවා ඔයාලට ඉස්සරහදී වැදගත් වෙනවා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු.